මුහුණු පොතේ කිතුණු අපේ දහම් පාසලේ 10 වන සංවත්සර සැමරුම කිතුණු කලා උදානය 2025. පොදු මාතෘකාව කිතු දහමයි යහදිවියයි. සම්පූර්ණ නම AAD Sunil Sarath Algama. තරඟ ලියාපදිංචි අංකය M015. තරඟ අංකය සහ තරඟ අංශය අංක 7 සඳැස් කවි නිර්මාණ තරඟය. නිර්මාණ අංක 3. නිර්මාණය පළ කළ දිනය 2026 මාර්තු මස 4 වෙනි දින. මාතෘකාව ජේසු මගේ ගොස් යහගුණය සොයමු. හිරු අවරට ගියත් ආලෝකය දෙන්න ජේසුන් දෙසූ කතා යළි සිහියට ගන්න. වෛරය ඇති දුරෙක අඳුරයි දැනගන්න. කුරුසිය එළිය කළ සාමේ මඟ යන්න. සිතකිනි සරල යහ මඟ සිරි පෙනෙන්නේ. පුදසුන ලොකු පඬුරු කුමටද අසන්නේ. වංචාවටයි උස් හඬ දෙවි සොයන්නේ. දෙවියන් අප තුළය ජේසුන් කියන්නේ. සිදුකර පරිත්‍යාගය සුව ලබන්නෝ. මොක්සුව මෙලොවේදිම නියතව ලබන්නෝ. වරදට සමාවක් නිතරම පුදන්නෝ. ප්‍රේමය තුළින් යහ ගුණයෙන් දිලෙන්නෝ. වරදට සමාවක් ඕනෑ නම් ගන්න. පසුතැවිලි වී නැවතත් එය නොකරන්න. යළි යළි වැරදි ක්‍රම ක්‍රමයෙන් අඩු වෙන්න. පෙන්වා දුනි ජේසු යහ මඟ පිවිසෙන්න. ස්තුතියි.